බ්‍රොන්කොස්කොපි පරීක්ෂණය කියන්නේ මොකද්ද බලමු අද අපි. මෙය ඔබේ පෙනහළු වල ඇතුළ පරීක්ෂා කරන කැමරා පරීක්ෂණයක්. බ්‍රොන්කොස්කෝප් කියන කැමරා ටියුබ් එකෙන් පෙනහළු සම්බන්ධ කොන්සල්ටන්ට් කෙනෙක් හෝ පෙනහළු සර්ජන් කෙනෙක් කරන කැමරා ටෙස්ට් එකක්. දැන් ඔබ සිහින් කැමරා ටියුබ් එක ඔබගේ නහය හෝ කට තුළින් පරිස්සමට ඔබගේ උතුරටත් ඒ හරහා ශ්වසන නාල තුළටත් හෙමින් ඇතුල් කරනවා. ඔබාගේ ඉගුරට හිරි වැටෙන්න ස්ප්‍රේ දෙනවා. ඒ වගේම ඔයාට චුක්කටක් නින්ද යන්න ඔබාට ඉන්ජෙක්ෂන් එකක් දෙන්නත් පුළුවන්. ඒ නිසා පොඩි කැස්සක් කෙරෙන්න ලෙඩාට ලොකු අමාරුවක් දැනෙන්නේ නැහැ. මේකෙන් අපිට ශ්වසනාල ඇතුළු හොඳින් බලන්න පුළුවන්. පෙනහළු වල ඇති සමහර පිළිකා හැඳින ගන්නත්, ඒ වගේම බයොප්සි සාම්පල ගන්නත්, TB වගේම වෙනත් බොහෝ රෝග සඳහා අවශ්‍ය සාම්පල් ගන්නත් පුළුවන්. ඒ වගේම සමහර රෝගවලට ප්‍රතිකාරයක් ලේස කරන ස්ටෙන්ට් දාන්න වගේ දේවලටත් මේ බ්‍රොන්කොස්කොපි පරීක්ෂණය වැදගත්. තවත් සෞඛ්‍ය ප්‍රශ්න ගැන දැනගන්න, ඒ ගැන කතා කරන්න, අනිත් අයව දැනුවත් කරන්න අපේ ලං ඩොක්ටර් පිටුව ෆලෝ කරලා ෂෙයා කරන්න. ජය වේවා.